Right, අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද database management system subject එකේ question set 19 එකට answers දෙන්න කියලා. ඉතින් මේ question set 16, 17, 18, 19, 20 කියන මේ question set ඔක්කොම එකම scenery යන්නේ. එතකොට එකිනෙකට මේ සියලුම දේ සම්බන්ධයි. එතකොට කලින් questions වල කරපු දේවල් වල අලුත් ඒවල් දෙකක් තමා මේ question 19 එකෙන් අපි කරන්න යන්නේ. right, අපි බලමු මොකක්ද first question එක කියලා. Two new students have been admitted to grade 11 of this school. Their details are listed in the table below. Enter that information in the student table. අලුත් දෙන්නෙක් grade 11 කියන ක්ලාස් එකට ඇවිල්ලා තියෙනවා මේ ස්කෝලේ. එතකොට අපිට කියලා තියෙනවා මේ data මේ ස්ටුඩන්ට්ස් ලගේ data ටික enter කරන්න කියලා. එතන මෙතන විශේෂයෙන් මොකුත් කියලා නැහැ queries use කරන්න කියලා. ඊට අපි බලමු කොහොමද ස්ටුඩන්ට් කියන table එකට මේ data enter කරගන්නේ කියලා. right, මෙතනින් මම දාගන්නවා index no එක first name Amandi, last name Vijay Singha, gender female, contact number ඊළඟට class එක වෙන්න ඕනේ 11යි. right, ඊළඟ Natasha Vimalasena, මේ ජෙන්ඩර් එක ෆීමේල් වෙන්න ඕනේ. නම්බර් එක මෙයාට එන්න ඕනේ 11B කියන ක්ලාස් එකට. right, මේ විදිහට තමයි අපි data enter කරගත්තේ. right, next question එකට ගියොත් index no STU004 student last name should be changed to Moses. Write the relevant SQL query. මේ student ID එක STU004 වෙන ස්ටුඩන්ට් ගේ ස්ටුඩන්ට් ගේ ලාස්ට් නේම් එක චේන්ජ් වෙන්න ඕන මොසස් කියලා. ඊට අපි බලමු STU004 වෙන මෙයාගේ අමන්ඩා කියලා ඉන්නේ මෙයාගේ ලාස්ට් නේම් එක මොසස් කියලා චේන්ජ් වෙන්න ඕනලු. ඊට අපි බලමු කොහොමද ඒක ලියන්නේ කියලා. මම මේක ඩිලීට් කරලා දාන්නම්. right, එතකොට මෙතන වෙන්න ඕනේ අතරම අප්ඩේට් කෝර එකක්. එතකොට මම දාගන්නවා මෙතන අප්ඩේට් වෙන්න ඕනේ මොන ටේබල් එකද? ස්ටුඩන්ට් කියන ටේබල් එක. ස්ටුඩන්ට් කියන ටේබල් එකේ අපි සෙට් කරන්න ඕනේ අපිට කියලා තියෙනවා ලාස්ට් නේම් එක තමයි චේන්ජ් කරන්න ඕනේ කියලා. එතකොට ලාස්ට් නේම් එකට සෙට් කරන්න ඕනේ සිංගල් කොටේෂන්ස් ඇතුලේ මෙතන දීලා තියෙනවා මොසස් කියන එක. ඊළඟට මෙතන කියලා තියෙනවා මේ හැම ස්ටුඩන්ට් ගේම ලාස්ට් නේම් එක නෙමෙයි මොසස් වෙන්න ඕනේ විශේෂයෙන් කියලා තියෙනවා. මේ index no එක STU007 වෙන එක්කෙනාගේ තමයි ලාස්ට් නේම් එක මේ විදිහට චේන්ජ් වෙන්න ඕනේ කියලා. එතකොට මම මෙතන where එකක් දාගන්නවා. where ග්‍රේවසන්ට් එක ඇතුලේ ලාස්ට් නේම් එක index no එක change වෙන්න ඕනේ. index no එක equal වෙන්න ඕනේ single quotations ඇතුලේ STU004 single. right, එතකොට මෙතනින් කියලා තියෙන්නේ
ඉන්ඩෙක්ස් එක STU004 වෙන එක්කෙනාගේ ලාස්ට් නේම් එක මොසස් කියලා සෙට් කරන්න කියලා තියෙනවා අපේ ස්ටුඩන්ට් කියන ටේබල් එකට එකෙන්. රයිට්. එතකොට මම මේ query එක එක්සිකියුට් කරගත්තොත් අපි බලමු මෙතන STU004 අමන්නා තිලකරත්න කියලා ඉන්නවා. මම මේක රිෆ්‍රෙෂ් කරගත්තොත් ඔයාලට පේන්න ඇති STU004 වෙන මේ ෆස්ට් නේම් එක අමන්නා කියන එක්කෙනාගේ ලාස්ට් නේම් එක චේන්ජ් වුණා මොසස් කියලා. right අපි next question එකට ගියොත් third question එක බලමු. Natasha Vimalasena student contact now should be changed to මේ කියන number එක Natasha Vimalasena කියන student ගේ number එක මේකට change කරගන්න ඕන. එතකොට relevant school query එක ලියන්න කියලා කියනවා. right එතකොට මෙතන වෙන්නත් ඕනේ update එකක්. right මම ඒකත් කරගන්න. update අපේ මොන ටේබල් එකකින්ද අප්ඩේට් වෙන්න ඕනේ ස්ටුඩන්ට් කියන ටේබල් එකකින්. right මම සෙට් කරන්න කියනවා අපි බලමු මෙතන contact no සෙට් කරන්න කියනවා gradient එක ඇතුලේ contact no කියන එක equal මෙතන දීලා තියෙන question එකේ දීලා තියෙන number එකට ඊට පස්සේ මම ව්‍යය කතා ගන්නවා where අපිට තියෙන question එකේ Natasha Vimalasena කියන කෙනාගේ තමා change වෙන්න ඕනේ කියලා. එතකොට මම දාගන්නවා කියලා. අපි බලමු first name එක first name එක gradient ඇතුලේ equal කරනවා first name Natasha and එකක් දාලා මම ආයි කියනවා last name එකත් මම check කරගන්නවා gradient එක ඇතුලේ last name equal to කරනවා Vimalasena semicolon එකක් දාගන්න. ඒතකොට මෙතනින් කියන්නේ last name එක Vimalasena වෙන සහ first name එක Natasha වෙන එක්කෙනාගේ contact now එකට set කරන්න කියනවා මේ number එක අපේ ස්ටුඩන්ට් කියන ටේබල් එකේ. right මම මේක එක්සිකියුට් කරගත්තොත් අපි මෙතනින් බලමු දැන් මෙතන Natasha Vimalasena කියන කෙනාගේ තියෙන 0.75 මේ number එක මම මේක රිෆ්‍රෙෂ් කරලා බලුවොත් right අපේ question එකේ කිව්ව number එක විදිහට මෙතන number එක change වුණා. අපි next question එකට ගියොත් fourth question එකේ කියනවා Natasha Vimalasena transferred school before the first term examination, therefore remove the information about this student from the student table. හරි Natasha Vimalasena කියන කෙනා first term examination එකට කලින් අයින් වෙලා තියෙන ස්කූල් එකෙන්. ඉතින් මේ Natasha කියන කෙනාගේ සියලුම details අපේ student කියන table එකෙන් අයින් කරලා දාන්න කියනවා. right අපි බලමු කොහොමද delete query එක අදාළ එකට අදාළව කොහොමද ලියන්නේ කියලා. මම දැන් දාගන්නවා delete from අපිට අර මොන table එකෙන්ද delete වෙන්න ඕනේ student කියන table එකෙන්. right student ඊළඟට මම මෙතන දාගන්නවා where gradient එක ඇතුලේ අපිට කියලා දෙනවා Natasha Vimalasena එක්කගේ. එතකොට first name එක equal to බලනවා single quotations ඇතුලේ Natasha කියන කෙනාට. ඊපස්සම end එකක් දාලා ආයෙනවා last gradient ඇතුලේ last name එක equal to බලනවා single quotations ඇතුලේ Vimalasena. right simple. එතකොට මෙතනින් කියන්නේ last name එක Vimalasena වෙන සහ first name එක Natasha වෙන එක්කෙනාගේ ස්ටුඩන්ට්ගේ
data delete කරන්නලු student කියන table එකකින්. right මම මේක ඊට පස්සේ execute කරගත්තොත් කරගෙන right මෙතන මම බැලුවොත් මෙතන refresh කරගෙන බැලුවොත් ඔයාලට පේනවා ඇති නතාෂා විමර්ශන කියන කෙනාගේ මෙතන තිබ්බ data එක අයින් වෙලා ගියා. ඊට අපි next question එකට ගියොත් find out the details of all the students in the school. සියලුම students ලගේ details හොයන්නලු. එතකොට මෙතන එන්න ඕනේ select query එකක්. right මම ඒකත් ලියන්නම්. මෙතන select all from අපිට ඕනේ students ලගේ details නිසා student table එක ඕනේ. select all from student table එකේ තියෙන සියලුම data select කරගන්නලු. right මම මේක execute කරගත්තොත් මෙතන පෙන්නනවා සියලුම students ලගේ data මෙතන මේ විදිහට right අපි බලමු කොහොමද question set 19 එකේ next question එක කොහොමද කරන්න කියලා. ඒ කියන්නේ sixth question එක find the marks of mathematics subject of all the students in the first term. first term එකේ ඉන්න සියලුම students ලගේ mathematics කියන subject එකට තියෙන marks හොයන්නලු. right heady school එකෙන් SQL software එකෙන් අපි බලමු කොහොමද query එක ලියන්නේ කියලා. මම open කරගන්නම් මගේ software එක. right එතකොට මම ලියලා පෙන්නන්නම්. මෙහෙම තමයි query එක ලියන්නේ. මම කියලා තියෙනවා මේ mark කියන සියලුම marks select කරගන්න කියලා student exam mark record කියන table එකකින්. එතකොට මේ mathematics වලට අදාළ exam term id කියන මේ table එකකින් exam term කියන table එකකින් ඒ අදාළ details සිල්වේ අරගෙන මේ first term එකට අදාළ mathematics වල සියලුම ලකුණු students ලගේ සියලුම ලකුණු දෙන්න කියලා මේ කරගෙන දීලා තියෙනවා. right මම මේක execute කරගත්තොත් ඔයාලට මෙතන පේන ඇති marks කියලා සියලුම question එකේ අපෙන් ඉල්ලලා තිබ්බ විදිහට සියලුම mathematics students ලගේ mathematics වලට අදාළ first term එකේ marks අපිට මේ query එකෙන් ඇවිල්ලා තියෙනවා. right එතකොට අපි බලමු next question එක මොකක්ද කියලා. next question එක තමයි find all the marks obtained by all the students in the first term in Sinhala language and literature subject. එතකොට මේකෙන් කියන්නේ Sinhala language එක ඒ subject එකට අදාළ සියලුම students ලගේ first term එකේ marks හොයන්න කියලා. එතකොට same query එකමයි යන්නේ. මම ඒ වුණාට මේක delete කරලා මේක කපලා දාලා ආයෙ මුලින් ඉඳලා query එක ලියලා පෙන්නන්න. right අපි ලියමු.
රයිට්. එතකොට මම query එක ලියාගෙන ඉවරයි. මම මේ විදිහට තියාගන්නවා. එතකොට රයිට් මම query එක ලියාගත්තා. ඉතින් මේ query එකෙන් කියන්නේ මම explain කරන්නම්. එතකොට මේ first term කියන column එක අල්ලගන්න කියනවා. ඒ value එක අල්ලගන්න කියනවා. term name කියන column එක යටතේ තියෙන exam term කියන table එකේ ඊට පස්සේ ආයෙ වෙනම මම select එකක් දාලා කියලා තියෙනවා term id එක set කරගන්න කියලා. ඊට පස්සේ exam term id කියන මේ column එකෙන් term id කියන එක select කරගන්න කියලා තියෙනවා. ඊළඟට මේ subject name එක විදිහට සිංහල කලින් අපි question එකේ කරේ මෙතන mathematics. එතකොට මෙතන වෙනස් වෙන්නේ මේක විතරයි. සිංහල language and literature කියන එක මෙතනට add වෙනවා. එතකොට මේ mark සීලුම marks ගන්න කියලා තමයි කියන්නේ මේ subject එකට අදාළව. එතකොට මම මේක execute කරගත්තොත් ඔයාලට මෙතන වෙන ඇති marks කියලා අපිට question එකේ කිව්ව විදිහටම මෙතන සිංහල language and literature subject කියන එකට අදාළව සීලුම marks සීලුම students ලගේ ඇවිල්ලා තියෙනවා. right. එතකොට අපි next question එකට ගියොත් මේක කියන්නේ අමන්දි විජේසිංහ entered another school from this school before the first term examination due to receiving a scholarship. Therefore, remove the information on this student from the student table. එතකොට මේ අමන්දි විජේසිංහ කියන කෙනා වෙන ස්කූල් එකකට ගිහිල්ලා තියෙනවා, මාරු වෙලා තියෙනවා, ස්කෝලර්ෂිප් එකක් හම්බෙලා යාට. එතකොට එයාගේ සීලම ඩීටේල්ස් ස්ටුඩන්ට් කියන ටේබල් එකෙන් අයින් කරලා දාන්න කියලා කියනවා. ඊට එතකොට software එකට මම ගියොත් අපි බලමු ස්ටුඩන්ට් ටේබල් එකට ගිහිල්ලා අමන්ති මෙතන right ඔයාලට මෙතන last row එකෙන් පේනවා ඇති STU.09 කියන කෙනා තමයි මේ අමන්ති විජේසිංහ කියන්නේ. right. එතකොට මෙයාව අයින් කරන්න කියන්නේ එතකොට මෙතන එන්න ඕනේ delete query එකක්. මම මේ විදිහට ලියා ගන්නම්. delete from අපිට ඕනේ student කියන table එක. right. එතකොට student කියන table එක මම දා ගන්නවා. student කියන table එකෙන් එතකොට මෙතන මම condition එකක් දා ගන්නවා ව්‍යා කියලා. අපිට ඕනේ delete කරගන්න ව්‍යා first name එක conditions මෙතන දෙකක් දීලා තිනවා. අමන්දි question එකේ අපිට දීලා තිනවා අමන්දි විජේසිංහ වෙන එක්කෙනාව තමයි delete කරන්න ඕනේ කියලා. එතකොට අපිට condition විදිහට ගත්ත හැකි first name එකයි last name එකයි. එතකොට මම මෙතන දා ගන්නවා first name එක සමාන වෙන්න ඕනේ අමන්දි කියන එකට. ඊට පස්සේ මම end එකක් දාලා තව condition එකක් දා ගන්නවා and last name එක සමාන වෙන්න ඕනේ විජේසිංහ කියන එකට. right. එතකොට මේ විදිහට දාගෙන right. එතකොට මේ විදිහට දාගත්තාම දාගෙන සෙමිකොලන් දාගෙන මම query එක එන් කරගන්නවා. right. එතකොට මේ query එකෙන් කියන්නේ last name එක විජේසිංහ වන සහ first name එක අමන්දි වන ඒ ඉන්න එක්කෙනාගේ සියලුම details delete කරන්න කියනවා student කියන table එකේ. right. එතකොට මම මේ query එක execute කරගත්තොත් කරගෙන මම අපේ table එකට ගිහිල්ලා බලමු මේ table එක refresh කරලා. right. ඔයාලට පේනවා ඇති STU.09 කියන student ගේ details සියලුම details අයින් වෙලා ගියා. right. එතකොට මේ විදිහට තමයි question set 19 එකට answers දෙන්නේ. right. එතකොට අපි question set 20 එකෙන් හම්බෙමු next question එක. right. thank you.